හරි ඉතින් ගයිස්, අද යන සුපිරි වඩා කන බොන ඒවා නෑ, චැලෙන්ජ් නෑ. අද අපි හදන්නේ සරුංගලයා. හරි ඉතින් ගයිස්, මං ඉතින් ඔයගොල්ලන්ට අද කියන්න මම මේ වීඩියෝ කරන තැන් ඔයගොල්ලන්ට දැන් බලා ගන්න ඕන හොඳ. බලා ගන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න ගමේ ලස්සනට පෙන්නන්න කියලා. මං ඒක වෙනම වීඩියෝ එකකින් කරන්න. මොකද මේ කියන්නේ චැලෙන්ජ් වීඩියෝ එකක් හින්දා සහ මේ ඔයගොල්ලෝ හිතන්නේ අද ඇඳුම ගැන මං වෙනස් කරගත්ත ඇඳුම. හැබැයි මේ චැලෙන්ජ් වීඩියෝ වලදී මේ කෑම කියන්නේ ෆුඩ් චැලෙන්ජ් වීඩියෝ වලදී අර ඇඳුමම තියෙන්නේ. මේ දැන් ගස් ගල් බඩ ගාලා නෑ, ඒ ඇඳුම ගත්තේ නෑ. සහ මං හිතන් ඉන්නවා ෂර්ට් එකක් ගහන්න ප්‍රින්ට් එකක් චැනල් එකේ නම දාලා ලෝගෝ දාලා ඒකත් එක්ක සෙට් වෙන්න ඕනි. ඉතින් මං තව බදාදා කොහොමත් වීඩියෝ දානවා. ඔයගොල්ලෝ සෙට් වෙලා ඉන්න දිගටම වීඩියෝත් එක්ක. අපි නම් යන් ගෙදර ආවේ. හරි ඉතින් ගයිස්, අද ඉතින් මං කියන්න මගේ TikTok channel එක ගැන. TikTok page එක හැදුවා. හැබැයි ඔයගොල්ලෝ මං තව ෆලෝ කරලා නෑ. මං ඉතින් මේ වීඩියෝ එකේ දාන්න බැලුවා පුළුවන් වුණොත් දානවා ලින්ක් එක. නැත්තම් ඔයගොල්ලෝ TikTok එකේ ගිහලා සර්ච් කරන්න ND Diaries කියලා. එතකොට ඔයගොල්ලන්ට මගේ channel එක බලා ගන්න පුළුවන්. සහ මං WhatsApp channel එක මේ දාන්න හැදුවා මේ TikTok එකට, TikTok එකට නෙමෙයි YouTube එකට. YouTube එකට දාන්න හදලා මේ දාන්න දුන්නේ නෑ ලින්ක් එක ටච් කරාට මේ ඕපන් වෙන්නේ නෑ. වෙන රෙද්දකට යන්නේ. ඒ හින්දා ඒක හරියන්නේ නෑ. අපි TikTok එකට දානවා මගේ මේ WhatsApp channel එකේ ලින්ක් එක. එහෙනම් අපි යන් ආයෙත් චැලෙන්ජ් එකට. ඉතින් guys, ඉතින් අපි සරුංගලේ හදන්න ඕනි කිතුළු රැටක් තියෙනවා. කිතුළු රැට අපි ගලින් ගිහලා කපා ගත්තා. පළවෙනි ටාස්ක් එක හරි එහෙනම්. ඉතින් කිතුළු රැටයි ඉතුරු බඩු ටික අරගෙන අපි යන් හදන්න. ගේ ඇතුළේ නෙමෙයි අද හදන්නේ එළියේ. හැබැයි ලස්සන පොට් එක හදන්නේ. මං කිතුළු රැට ගන්න. සව් කොළ එකක් තියෙනවා තව. එහෙනම් අපි යන් වීඩියෝ එක කරන තැනට ගිහලා සෙට් වෙමු. හරි ඉතින් ගයිස්, ඒක හදාගන්න නම් ඉවරයි. ආ උදව්වක් ගත්තේ නෑ. හදන් ඉවරයි ඉතින්. තියෙන්නේ දැන් මේක හදාගන්නවා, මේක සෙට් කරගන්න. අපි ඒකත් කරමු. සහ පොඩ්ඩක් අපේ යාළුවන්ට පොඩ්ඩක් ලොකේෂන් එක පෙන්නන්න අපි ඉන්න තැන. ඔව් පොඩ්ඩක් ලොකේෂන් එක බලන්න. හරි ඉතින් ගයිස්, ඔයගොල්ලෝ ලොකේෂන් එක දකින්න ඇති පට්ටම ලස්සන ලොකේෂන් එකක ඉන්නේ. ඉතින් අපිට තියෙන මේක බැද ගන්න තමා. මේ ඔයගොල්ලෝ කම්මැලි හිතුනොත් එහෙම මම මේක ස්පීඩ් කරන්න පොඩ්ඩක් බැදෙනවා, බදිනවා පෙන්නලා හොඳ. බැද ගන්න මට තියන්න ඕනේ මෙහෙම. මේක දැන් යන්නත් ඕනේ කියේ නැත්තම් ඔයගොල්ලෝ දන්නවා මට වෙන දේ. ආයෙ ඉතින් මේ chat GPT එකට ප්‍රශ්න ටිකක් කරන්න තියෙන්නේ. එයා අම්මට හරි ඉතින් ගයිස්, මේ දැන් කොහොමත් වෙලා යනවා 4යි ගාණක් වෙලාව. දැන් සරුංගලේ යවන්නත් ඕනේ අපි හදලා. දැන් වැඩි කතා නැතුව ඉක්මනට මේක පට්ටම හදාගත්තා, ඇලෙව්වා. අලවලාම සෙට් වෙමු. එතකොට අපිට යවන්න විතරයි තියෙන්නේ. යවන තැනටත් යන්න ඕනේ. සාමාන්‍යයෙන් කිලෝමීටර් විතර 500ක් විතර යන්න තියෙනවා. ඒ හින්දා අපි මේ වීඩියෝ කරන්න ගියොත් එහෙම අහතල කුඩු වෙලා කරදර ගොඩක් එනවා අපිට. පේනවනේ දැනවත් කොළොන් ට්‍රැක් පැනලා තියෙන්නේ. අපි එහෙනම් අලවකනම සෙට් වෙමු. හරි ඉතින් ගයිස්, අපි සරුංගලේ ඔක්කොම කරාත් පොඩ්ඩක් සරුංගලේ පෙන්නන්න. මේ සරුංගලේ යවන්න යන්න ඕනේ. අපි ඉතින් ඉක්මනට යවන්න. Let's go. යනවා ගයිස්, සරුංගලේ යවන්න ඕනි. කැමරාමන් දිව කැමරා මට දීලා කරන්න දෙයක් නෑ. හරි ඉතින් ගයිස්, අපි ඉතින් ලොකේෂන් එකට ඇවිල්ලා තියෙන්නේ. මං ඉතින් ලොකේෂන් එක පෙන්නන්නම්. යන් ඉතින් මාත් එක්ක. අද උලක් නෑ බං. කැමරාවට එන්න ටිකක් ඉන්නා. අපි ටික ඉන්නා. යනවා. ඔව්, ඔයාලට මේ ලොකේෂන් එක පෙන්නන්න ලස්සන ලොකේෂන් එක තියෙන්නේ. අද වත්තේ හුලං නෑ. අද හුලං අඩු සීන් එක තියෙන මට දෙයක් කරන්න වෙයි වගේ. වන්නේ අඳුරු වුණා. කමන්නේ. මේ මං ලොකේෂන් එක පෙන්නන්න පොඩ්ඩක්. ඔව් බලන්න ගයිස්. හරි ඉතින් ඔය තියෙන අපි සරුංගලේ යවන්න කිව්ව ලොකේෂන් එක මගේ ගමේ තවත් ලස්සන තැනක් සහ. මං ඔතන කතා කරන මං කියන්නේ නැතුව මොකොත් රෙකෝඩ් එකේ වොලියුම් අඩු සද්ද අඩු කරලා ඔයගොල්ලෝ වටපිටාව ඔක්කොම පෙන්නන්න ඉතින් ලස්සනටම. ඉතින් ඔයගොල්ලෝ මගේ ගමේ වටපිටාව ලස්සනට විඳින්න. හරි ඉතින් ගයිස් අපි බැලුවා යවන්න සරුංගලේ හරියන්නේ නෑ, හුලං අඩුයි. අඩු කියන්නේ හුලං ඇත්තෙම නෑ. අපි හැබැයි සරුංගලේ හදද්දි නම් සෑහෙන හුලංක් තිබ්බා. දැන් හුලඟ නෑ. කරුමේ තමයි ඉතින් කරන්න දෙයක් නෑ. කොල්ල දෙන්න තුළ ඉන්නවා. ඉතින් ඩෑ එකක් කරන්න තමයි තියෙන්නේ. උන් දෙන එකක් හරි ඒ අය යන්න අපි අර ඩේටා නෑ. උන් දෙන චැලෙන්ජ් එකක් කරලා ඉතින් ආතල් ඉන්න තියෙන්නේ. මොකක්ද දෙන්නේ? බලමු උන් දෙන එක. මං කැම් එක දෙන්න උන් අතර උන් කෙරවල ගිහිල්ලා කතා වෙලා උන් දෙන්නේ මේ කරන්න ඕනේ මොකද්ද කියලා කියන්න. සරුංගලේ යන්නේව නෑ හුලං අඩුයි. ඉතින් මුන් දෙන්නට දුන්න මං දෙයක් කරන්න මේ මට දෙන්න කියලා. ඉතින් බලමු මුන් දෙන්න මොකක්ද තෝරගන්නේ කියලා. පයල්ල. අර එකකින් හරි. නැත්තම් අවුල් නේ. බලමු දෙයක් මොකක් වෙයි කියලා. හරි. ඔව් ගයිස් අරුගේ සරුංගලේ යන හුලං නෑ. ඒක හින්දා අපි උඩ චැලෙන්ජ් එකක් දෙන්න හදන්නේ. මොකද්ද මං දෙන්නේ? මොකද්ද? අර අරුන් දෙන්නා ඉන්නවා පිටිපස්සේ. මොකද්ද? ඔයගොල්ලන්ට පේනවා ඇති. අපි උට දෙමු. පස් කන්න දෙන්න බෑ නේද? මොකද්ද මං දෙන්නේ? කියපන්කෝ බං. ඔය නිකන් මහාන වෙලා වගේනේ. ගස් වර්ග 10කින් කොළ මල් වර්ග 10. ආ. ඒක අමාරුයි. ගස් වර්ග 10කින් මල් වර්ග 10ක් ගේන්න කියනවා. ඒකත් අපි පොඩ්ඩක් බලමු. මොකද්ද දෙන්නේ? හරි අපි උඩ පස් වලින් ගහමු. අපිට දෙන චැලෙන්ජ් එකකුත් නෑ අප්පා. මේ එක දිගට වීඩියෝ එක ගන්න එපා. 1 hour later. හරි ඉතින් ගයිස් මම මේ සරුංගල යවන්න බැරුණා. මේ හුළඟ එනවා සරුංගල යනවද? ආ නෙවෙයි නිකන්. එකපාරක් යනවා. දැන් මේ උඩ මේ. හරි ඉතින් සරුංගල යවන්න බැරුණා. සෙරෙප්පුවෙන් පහ පහ ගන්න කියන දෙන්නගෙම ඒ කියන්නේ සෙරෙප්පුවෙන් එතකොට ඔක්කොම 10ක් එනවා. මේ ඔයගොල්ලෝ මේක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න ගහපන්කෝ. තව TikTok channel එක ගැන කියන්න කියලා මම ඒ වෙනම දාන්න කියවන කලින් කමක් නෑ ගන්න. අම්මට ඔය 1 2 කන කියින් ගන්නවා 3යි 4යි 5යි ආ මට මූ හයක් ගහලා එකට පස්සේ ගහනවා. හරි දැන් මූ දැන් උඹ හතරක් ගහපන්. අර හයක් නෑ උඹ හතරක් ගහපන් ලස්සනයි. අම්මා 1යි 2යි හරි හරි ඒ තුනයි තව එකයි අපිට අර සර්ලා ගහනවා වගේ නෑ. ආ හරි හරි ගයිස් මේ ගැහුවා මේ අපි කැමරාමන් සෙරෙප්පුව මේ දැන් ඉතින් යන්න තියෙන්නේ අපිට. එහෙනම් ගිහින් එන්න අදට චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ෆලෝ කරලා තියාගන්න. අපි යනවා..